අද වීඩියෝ එකේදී විශේෂයෙන් කතා කරන්නේ logo animation ගැන වුණාට Fiverr එකේ අනිත් categories වල වැඩ කරන කට්ටියටත් මේක වැදගත් වෙනවා. මේක බලලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඔයාලා කරන category එකට අදාළව keywords හොයාගන්න එක ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. එහෙනම් මුලින් අපි වීඩියෝ එක බලලා ඉමු. මුලින්ම කෙටියෙන් හැඳින්වීමක් කරන්නම්. අය කෙනෙක් මොකක් හරි Tamanට අවශ්‍ය දේ search කරපුවාම එයා first page එකේ තියෙන gigs වලින් order කරන්න තියෙන අවස්ථාව වැඩි. ඒ හින්දා අපි හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ අපේ gig එක search result වල first page එකට අරගන්න. එතකොට මොකක් හරි search term එකක දැන් අපි උදාහරණයක් විදිහට logo animation කියන search term එක යටතේ ගත්තොත් මේකේ gigs තියෙනවා 10000ක්. එතකොට මේ gigs 10000 අතරින් අපේ gig එක first page එකට අරගන්න ඕනේ. හැබැයි මේකේ තව පැත්තක් තියෙනවා. ඒ තමයි මේ වගේ competition එක වැඩි. ඒ කියන්නේ තරඟකාරීත්වය වැඩි search term එකකට වඩා competition එක අඩු search term එකක් යටතේ gig එකක් දැම්මොත් අපේ gig එක first page එකට අරගන්න ලේසි. ඒ කියන්නේ අපේ gig එක buyers-ලට expose වෙන්න තියෙන හැකියාව වැඩි. ඒ හින්දා competition එක වැඩි search term එකකට වඩා competition එක අඩු search term එකක් යටතේ gig එකක් දාන එක අපිට වාසි. දැන් logo animation කියලා මේ search කරන්න යනකොට මෙතන suggest වෙනවා animated logo intro video. දැන් අපි ඒක යටතේ බැලුවොත් gigs තියෙනවා 15000ක්. ඒකත් competition එක ගොඩක් වැඩි search term එකක්. ඊළඟට මෙතන suggest වෙනවා 3D animation logo. ඒක යටතේ තියෙනවා gigs 19000ක්. මේ විදිහට suggest වෙන්නේ buyers-ලා වැඩිපුර search කරන terms. හැබැයි මේ විදිහට suggest වෙන ඒ කියන්නේ buyers-ලා වැඩිපුර search කරන search terms competition එක අඩු ඒවා තියෙනවා. අපි මේ හදන්නේ competition එක අඩු search terms ටිකක් හොයාගන්න. logo GIF මේ බලන්න. gigs තියෙන්නේ 394ක්. මේ අනිත් gigs බලපුවම ඔයාලට තේරෙනවා මේකට හොඳට orders එන search term එකක්. මේ logo GIF කියන search term එකට අහු වෙන විදිහට gig එකක් දැම්මොත් ඒක search result වල first page එකට අරගන්න ලේසි. එතකොට ඔයාලා කරන්න තියෙන්නේ මේ logo GIF කියන search term එකට අදාළව keywords ටිකක් ඒ කියන්නේ මේ search term එකට අදාළව පෙන්눔 කරන gigs වලින් keywords අරගෙන ඒවා ඔයාලගේ ඊළඟ gig එකේ title එකට description එකට tags වලට gig image එකේ file name එකට ඒ වගේ keywords දාන්න ඕනි තැන් වලට ඒ අදාළ keywords ටික දාලා gig එකේ first page එකට ගන්න 3D spinning logo gigs 635යි තියෙන්නේ. මේ 3D spinning logo කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් orders එන search term එකක් නේ. ඔයාලා ඕනේ තරම් දැකලා ඇති මේ spinning logo animation. මේ බලන්න මේවට orders එනවා. මේ reviews ගානෙන් පෙන්නන්නේ මේවට orders එනවා. ඉතින් ඒකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඊළඟ logo animation gig එක දානකොට. brand animation gigs 807ක් තියෙනවා. එතකොට මේකෙන් කෙරෙන්නේ මොකද්ද කියන එක ඔයාලට
තේරෙන්නේ නැත්නම් මේ පෙන්වන gigs දිහා බලලා ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන්. logo animation කරනවා නම් ඔයාලට මේකත් පුළුවන් ඇති. kinetic typography. logo animation විතරක් නෙමෙයි text animation කියලා එකකුත් තියෙනවා. ඉතින් logo animation කරන කෙනෙකුට අනිවාර්යෙන් මේක පුළුවන් ඇති කියලා මම හිතනවා. gigs 1000යි තියෙන්නේ. animated discord logo කියන්නේත් දැනට orders එන සහ ඉදිරියේදී තව orders එන්න අවස්ථාව තියෙන search term එකක්. YouTube එකේ තියෙනවා gaming channel කරන කට්ටිය මෙන්න මේ විදිහේ logo animation හොයනවා. ඉතින් මේකේ search term එක තමයි gaming intro. ඉතින් ඔන්න logo animation කරන කෙනෙකුට competition එක අඩු search terms ටිකක් අපි හොයාගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ එක එක search terms වලින් ඔයාලා කැමති search term එකක් තෝරගෙන ඒක search කරන්න. ඊට පස්සේ ඒ එන gigs වලින් keywords හොයාගෙන ඔයාලා ඊළඟට දාන gig එකට දාලා හදාගන්න තාම ලේසියෙන් search result වල first page එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්නේ graphic වෙන්න පුළුවන්, animation වෙන්න පුළුවන්, writing and translation වෙන්න පුළුවන්, music production වගේ දෙයක් වෙන්න පුළුවන්. නැත්නම් video editing ඔයාලා කරන්නේ මොන category එකේ gig එකක් වුණත් ඔයාලට මෙන්න මේ විදිහට competition එක අඩු keywords හොයාගන්න පුළුවන්. ඔයාලා කරන category වලට අදාළව keywords හොයාගන්න අවශ්‍ය නම් comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් නැත්නම් මේක ගැන මොන හරි කියන්න තියෙනවා නම් comment එකක් දාන්න. තවත් මේ වගේ වැදගත් වීඩියෝස් අපි ඉස්සරහට අරන් එනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.